සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද කියලා දෙන්න හදන්නේ ට්‍රිපල් එයිට් ස්ටාර්ස් කියන උගන් නිවැරදිව කොහොමද ක්‍රියේට් කරගන්නේ කියලා. වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ට්‍රිපල් එයිට් ස්ටාර්ස් ඩවුන්ලෝඩ් ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒකෙන් ඔයාලට ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මං ඩවුන්ලෝඩ් කරගෙන තියෙන හින්දා මම යනවා. අපි මෙතන ලොගින් ඉන් රෙජිස්ටර් කියලා දෙකක් තියෙනවා. රෙජිස්ට්‍රේෂන් කියන එක ඔබන්න ඕනි. ඊට පස්සේ වන් ක්ලික් ඔබලා ප්‍රොමෝ කෝඩ් එකට අනිවාර්යයෙන්ම ගයාන් කියලා මෙහෙම ගැහුවොත් නම් ඔයාලට හම්බෙන්නේ කැපිටල් වලින් ගයාන් කියලා දැම්මොත් ඔයාලා ගහපු ගානට අමතර ගානක් ඔයාලට මෙතනදී හම්බෙනවා. ගයාන් කියලා ගහලා රෙජිස්ටර් දෙන්න ඕනි. ඊට පස්සේ එනවා ඔයා රොබෝ කෙනෙක්ද නැද්ද කියලා පෙන්නන්න. රොබෝ ඔය ගානටම සෙට් කරාම හරි. අපි ඉස්සරහට යන්න පුළුවන්. මේ රෙජිස්ට්‍රේෂන් සක්සස්ෆුල් කියලා වෙලා තියෙනවා. යූසර් නේම් එක පාස්වර්ඩ් එක ඒක කොපි කරලා තියාගන්න ඕනි. ඩිපොසිට් කරද්දි එහෙම අපිට මේක වැදගත් වෙනවා. හරි, ඇකවුන්ට් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ. මේ බලන්න ක්‍රෑෂ් ගේම් එක බෙට් කරන්න සේරම තියෙනවා. මේ ක්‍රෑෂ් ගේම් එක සෙල්ලම් කරන හැටි හා ඩිපොසිට් කරන හැටි ඉදිරියේදී වීඩියෝ එකක් කෙටියෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ගායිස් ආයෙ සෙට් වෙමු.